පේනවනේ කැලිබර් බයික් කියන්නේ පට්ට බැලන්ස් බයික් එකක්, අල්ලන්නේවත් නැතුව පදින්න පුළුවන් බයික් එකක්. ඉතින් මාරම ස්මූත් මාරම බැලන්ස්. මෙන්න මේ බෙලියත්තේ මල්ලි තමයි දුන්නේ. මල්ලි කොහොමද ඔයාගේ බයික් එක? බයික් ඉතින් කියන්න දෙයක් නෑ, සුපිරියට තියෙනවා. 74000යි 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 මේ 74000ට බජාජ් බයික් එකක් ඕනද? 100cc Bajaj bike එකක්, ඩිස්ක් බ්‍රේක් තියෙන එකක්, පොත්පත් තියෙන එකක්, ලයිසන් ඉන්ෂුරන්ස් හැමදේම අප්ඩේට් තියෙන බයික් එකක්, ෆස්ට් ඕනර් බයික් එකක්. ඉතින් දැනුත් අපි මේ කන්දක යන ගමන් තමයි මේ වීඩියෝ එක ගන්නෙ. බයික් එක හොඳටම අදිනවා, ටොප් කන්ඩිෂන් තියෙනවා. හැබැයි පේන්ට් එක නම් පොඩ්ඩක් මදි, ඒ ටික හදාගන්න ඕන. අපි තව කැලිබර් බයික් එකක් ගේන්න යන ගමන් ඉන්නේ. අපි බලමු මේ බයික් එකත් කොහොමද කියලා. ඉතින් ඔන්න මේ බයික් එක රුපියල් 74000යි. ඒ බයික් එකත් කොහොමද කියලා බලමු. ඉතින් ලාභයි මචං, මේක අවුරුදු තෑග්ගක් හොඳයි. පේනවනේ කැලිබර් බයික් කියන්නේ පට්ට බැලන්ස් බයික් එකක්, අල්ලන්නේවත් නැතුව පදින්න පුළුවන් බයික් එකක්. ඉතින් මාරම ස්මූත් මාරම බැලන්ස් බයික් එකක් තමයි මේ බයික් එක කියන්නේ. ඇත්තටම කැලිබර් බයික් එක මාර ස්මූත් මාර බැලන්ස්. මල්ලි කොහොමද බයික් එක? මේ එන්ජින් එකේ සද්දෙ ඔයාලට ඇහෙනවද දන්නේ නෑ. මාර ස්මූත් මචං. මේක ආයි ටොප්ම කන්ඩිෂන් තියෙන ආපු පේන්ට් එක හොඳටම තියෙනවා. මේක රුපියල් 1,50,000යි වෙන්නේ. මේ 1,50,000 කියන බයික් එකට ඇඩ්වාන්ස් එකක් දීලා තියෙනවා 10,000ක්. ඉතින් ඒ මාමා ආවේ නැති වුණොත් හෙට වෙද්දි ඒ 10,000ත් අඩු කරලා මේ බයික් එක ඔයාලට 1,40,000කට වගේ යන්න පුළුවන්. මේක ඩිස්ක් බ්‍රේක් තියෙන මචං ටොප්ම කන්ඩිෂන් එකට තියෙනවා බයික් එක. ඇත්තටම මල්ලි බයික් එක හොඳයි නේ? කියන්න ඕන මේ බයික් එක මේ මාරු කරේ ඔයාලට මේකත් පෙන්නන්න ඕන හින්දා. ඉතින් අර බයික් එකක් තියෙනවා මේ බයික් එකක් තියෙනවා, පොඩ්ඩක් ඉන්න දැන් ගේන බයික් එක ඊටත් වඩා හොඳ වෙන්න පුළුවන්. අපි ඒකත් බලමු. ඔන්න තියෙනවා මං කියපු කැලිබර් එක. මෙන්න මේ බෙලියත්තේ මල්ලි තමයි දුන්නේ. මල්ලි කොහොමද ඔයාගේ බයික් එක? බයික් ඉතින් කියන්න දෙයක් නෑ, සුපිරියට තියෙනවා. ඇත්තටම බයික් එකේ සුපිරි. ඉතින් ඔය මං කිව්වම බොරු කියනවනේ ඔන්න අයිති මහත්තයාම කිව්ව බයික් එක. ෆස්ට් ඕනර් බයික් එකක්. මේක ටොප්ම කන්ඩිෂන් තියෙනවා, ප්ලේන් එක වුණත් ටොප්. ගොඩාක් අඩු ගානකට දෙන්නම්. ඉතින් මෙන්න මරු බයික් එකක්. ඔන්න බයික් එක ටොප්ම කන්ඩිෂන් තියෙනවා, පේනවනේ ඉතින් බබා වගේ යනවා බයික් එක. ඇත්තටම ක්වොලිටි එක බයික් එකත් ලස්සනයි. ගොඩක්ම අඩු ගානකට දෙන්න පුළුවන්, හිතා ගන්න බැරි තරම්. මල්ලි කොහොමද බයික් එක? මචං බයික් එක ටොප් කියන්නේ ටොප්ම කන්ඩිෂන් තියෙනවා, බබා වගේ එන්ජින් එහෙම නියමයි, 100%ක්ම හොඳයි. ඉතින් ඒ වගේ සුපිරිම සුපිරි කැලිබර් එකක් ඔයාලට කීයකට ගන්න පුළුවන් වෙයි කියලා හිතනවද? මං හිතන්නේ මීට අවුරුදු 5කට කලින්වත් ගන්න බැරි වෙයි මේ ගානට. 1,38,000කට දෙන්න ටොප් කන්ඩිෂන් තියෙන මෙන්න මේ කැලිබර් එක ඇත්තටම ලාභයි. ඔන්න ඉක්මන් කරන්න ඕන කෙනෙක් ඉන්නවා නම් ජය වේවා.